ආයිබෝවන් The Hot and Cold Kitchen YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. හවස ප්ලේන් ටියක් එක්ක කන්න විනාඩි 2කින් සුපිරි ස්නැක් එකක් හදමුද? එහෙනම් මේ රසවත් ස්නැක් එක හරිම පහසුවෙන් හදාගන්නේ කොහොමද කියලා අපි බලමු. මුලින්ම මම මේ ටික බෙද ගන්න තෙල් එකතු කර ගන්නවා භාජනයකට. මේ ආකාරයෙන් තෙල් එක අනිවාර්යෙන් රත් වෙන්න ඕනේ අපි බදින්න කලින්. නූල්ස් ටික අපි තෙල් එක රත් වුණාට පස්සේ තෙලට දානවා. නූල්ස් ටික මේ ආකාරයෙන් තෙලට දාලා ඉවරලා කලවම් කරන්න. අනිවාර්යෙන් කලවම් කරන්න ඔයාලා. මේක රන්වන් පැහැවෙනකම් බෙද ගන්න ඕනේ. විනාඩියක් දෙකක් විතර යද්දි මේක ඉක්මනට බෙදනවා මේ ආකාරයෙන්. ඉන්න අනතුරුව මම මේකට එකතු කරන්න යන්නේ රටකජු ටික එකතු කරන්නත් කලින් හොඳින් තෙල් එක රත් වෙන්න තියලා ඉවරලා රටකජු ටික එකතු කරන්න. රටකජු ටිකත් මේ වගේ කලවම් කරලා හොඳින් මේක බෙද ගන්න. ක්‍රිස්පි වෙනකම් මේ ආකාරයෙන් හොඳින් බෙද ගන්න කලවම් කර කර. දැන් අපි මේක තෙල් හොඳට බේරෙන්න ඇරලා ඉවරලා ලිපෙන් ඉවතට ගන්න යන්නේ. අනිවාර්යෙන් තෙල් හොඳින් ඉවත් කරගන්න. ඉන්න අනතුරුව මම මේකට දාන්න යන්නේ කුඩාවට කපාගත්ත සුදුරුණු ටික. සුදුරුණු ටික දාන්නත් කලින් අනිවාර්යයෙන්ම තෙල් එක රත් වෙන්න ඕනේ. ඒක අමතක කරන්න එපා. තෙල් එක අනිවාර්යයෙන් මේ දෙයට රත් වෙලා තියෙන්න ඕනේ. නැත්නම් අපිට හරියට බෙද ගන්න වෙන්නේ නැහැ. ක්‍රිස්පි වෙන්නේ මේ බෙද ගන්න ටික. සුදුරුණු ටිකත් මේ ආකාරයෙන් golden brown වෙනකන් අපි බෙද ගන්නවා. ඔයාලට දැක ගන්න පුළුවන් දැන් golden brown වෙන්න බෙදලා තියෙන්නේ. අනිවාර්යයෙන් මේ ගාන පාට වෙන්න ඔයාලා බෙද ගන්න සුදුරුණු ටිකක්. හොඳින් දැන් තෙල් බේරෙන්න ඇරලා ඉවරලා සුදුරුණු ටිකත් අයින් කරගත්තා මම. දැන් ඊළඟට අපි බෙද ගන්න කරපිංච ටික. කරපිංච ටිකත් එකතු කරන්න කලින් මම මුලින් කිව්වා වගේම තෙල් එක රත් වෙන්න ඕනේ. කරපිංච ටිකත් අනිවාර්යෙන් ක්‍රිස්පි වෙන්න හොඳට බෙද ගන්න. මේ ආකාරයෙන් දැන් අපි සියලුම දේ බෙදගෙන ඉවරයි. දැන් මේ බෙදගත්ත ඔයාලට දැක ගන්න පුළුවන්. දැන් අපි මේක කලවම් කරන්න ඕනේ ලුණු සහ මිරිස් කුඩු දාලා. අපි මේ වගේ භාජනයක් අරගෙන මේකට මේ බෙදගත්ත ඔක්කොම එකතු කරගන්නවා. අපිට කලවම් කරගන්න. ඔයාලට පුළුවන් නම් ලොකු භාජනයක් ගත්තත් කමක් නැහැ. අනිවාර්යෙන් මේක ලුණු සහ මිරිස් කුඩු දාලා හොඳින් කලවම් කරන්න ඕනේ. මේ ආකාරයෙන් මිරිස් කුඩු මේකට එකතු කරගන්න තේ හැඳි භාගයක් පමණ ලුණු කුඩු තේ හැඳි භාගයක් පමණ එකතු කරගන්න මේකට. ඉන්න අනතුරුව අපි මේක හොඳින් මික්ස් කරන්න යන්නේ. මේ විදිහට හොඳින් මේක කලවම් කරගන්න. මිරිස් කුඩු සහ ලුණු කුඩු හොඳට කලවම් වෙන්න. දැන් අපි මේ සාදාගත්ත බයිට් එක අල්දක ගන්න පුළුවන්. ඉතාලම ලේසි බයිට් එකක් මේක. thank you. මේ වගේ තවත් ලස්සන වීඩියෝස් ඉස්සරහටත් බලා ගන්න ඕනේ නම් අපේ channel එක subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරන්න. මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.